දැන් මම හදලා පෙන්වන්න යන්නේ vegetarian preparation තමයි. vegetarian කිව්වොත් අපිට දන්නවා එළවලු වර්ග සියල්ලම එකතු කරලා කොයි ආකාරයට හදන්න පුළුවන් කියලා. දැන් අපි ගත්තේ tofu. tofu මේ ආකාරයට පුංචි කැබලි වලට කපා ගන්න. හරිද? ඒක කැබලි වලට කපලා පැත්තකේ තියාගන්න. ඒත් එක්කම මෂ්රූම් එකතු කරනවා. ඒක පෝෂගුණ ආහාරය නිසා මෂ්රූම් ටිකක් එකතු කරගත්තොත් වඩා හොඳයි. ඒත් එක්කම අපිට රෙඩ් පෙපර්, ග්‍රීන් පෙපර් ඒක කැමති නම් දාන්න. නැත්නම් අපිට එකතු කරගන්න පුළුවන් මාළු මිරිස් විතරක්. හරිද? මාළු මිරිස් එකතු කරගත්තොත් ඒත් ප්‍රශ්නයක් නැහැ. දැන් අපිට අවශ්‍ය වෙන්නේ ලූණු. බලන්න මේ ආකාරයට තමයි මම කපලා තියෙන්නේ. කැබලි වලට කපලා තියෙන්නේ. සුදු ලූණු. ඒකත් එකතු කරගත්තා. කරපිංච ටිකකුත් අපි දාගමු. කරපිංච දානකොට නිකන් පොඩ්ඩක් කඩලා ඉතින් දාන්න. එතකොට තමයි ඒ සුවඳ එන්නේ. ඒ නිසා ඒකත් කඩලා පොඩ්ඩක් දාගමු. සැල්දිරිත් අපිට එකතු කරගත්තොත් හොඳයි. ඒ නිසා සැල්දිරිත් මම මේට දා ගන්නවා. මේ සියල්ලම එකතු කරලා සැල්දිරි දන්නව නේද? සැල්දිරි ගොඩක්ම හොඳයි අපිට heart problem එහෙම තියෙන අයට සැල්දිරි එකතු කරගත්තොත් වඩා හොඳයි. ඒ වගේම කෑම හදනකොට අපි පෝෂගුණ ආහාරයක් වගේ හදා ගන්න ඕනේ. දැන් මට ඕනේ oyster sauce. හරිද? මේකට මම පාවිච්චි කරනවා oyster sauce. oyster sauce උත් එකතු කරලා එයටම අපි දාගමු ලුණු. ලුණු ටිකක් එකතු කරගමු. ගම්මිරිස් කුඩු. කහ කුඩු. ඒ වගේම ගරම් මසාලා ටිකක් ඒකත් එකතු කරගමු. ස්පයිසස් හොඳ කුඩු ඒකත් එකතු කරගත්තා. හරිද? දැන් මට ඕනේ මිරිස් කුඩු ටිකක්. කැමති නේද? මිරිස් කුඩු දැම්මොත් තමයි අපිට ඒ රසය එන්නේ. ඒ නිසා මිරිස් කුඩුත් එකතු කරගත්තා. මේ සියල්ලම එකතු කරලා හොඳටම මිශ්‍ර කරගන්න. දැන් බලන්න මේ විදිහට අපිට කෑම හදනවා නම් කොච්චර ලේසි කියලා අපිට දැනගන්න පුළුවන්. ඉන්වර්ටර් මයික්‍රෝවේව් පාවිච්චි කරලා ඔබ දන්නව නේද? මේ ආකාරයට අපිට හදාගන්න පුළුවන් දෙයක් තමයි. දැන් මම මේට එකතු කරගන්න යන්නේ ක්‍රීම්. එක්ක ක්‍රීම් එකතු කරගන්න. මම ක්‍රීම් ගත්තා. ෆ්‍රෙෂ් ක්‍රීම්. එහෙම නැත්නම් අපිට එකතු කරගන්න පුළුවන් මොකද්ද? පොල් කිරි හෝ එල කිරි එකතු කරගන්න පුළුවන්. ඒකත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ ආකාරයට අපිට එකත් එකතු කරගන්න පුළුවන්. අන්තිමට එළවලු තඹපු වතුර නැත්නම් එළවලු ස්ටොක් එකක් වගේ හදන්න පුළුවන් අපිට. ඒත් එක්කම corn flour, corn පිටි තේ හැඳි දෙකක් එකතු කර මිශ්‍ර කරගන්න. vegetable stock දාගත්තොත් හොඳයි. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ආකාරයට අපිට හැමදේම එකතු කරගත්තා. රස බලන්න ඕනේ නම් දැම්ම ලුණු ගම්මිරිස් කුඩු ඒවා ඇතිද කියලා ඔබ බලන්න පුළුවන්. අනික අන්තිමට මම තෙල් ටිකක් එකතු කරගන්නවා. අන්තිමට තෙල් වැඩි නෙවෙයි ටිකක්. කරියක් ආකාරයට හදන්නත් පුළුවන්. නැත්නම් ස්ටර් ෆ්‍රයි වගේනුත් හදන්න පුළුවන්. හොඳටම මිශ්‍ර කරගන්න. දැන් අපි සියල්ලම ඔක්කොම එකතු කරගත්තා. මේ වගේම මස් මාළු උනත් හරි ඔයගලට හදන්න පුළුවන්. දැන් අපි අද හදන්නේ tofu. හරිද? tofu හදන්න තමයි මේ විදියට අපි ඔක්කොම එකතු කරගත්තේ. දැන් අපි මේ ඉන්වර්ටර් මයික්‍රෝවේව් oven එකේ දාලා කුක් කරන්න යන්නේ. කෑම කොහොමද හදන්නේ කියලා බලමු. සියල්ලම එකතු කරගලා තියෙන්නේ. අපිට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් අපි ඉන්වර්ටර් මයික්‍රෝවේව් එකට දාගත්තා. දැන් අපි වහමු.
දැන් අපි බලන්න ඕනේ කොච්චර වෙලාවට අපි මේක බේක් කරන්න යන්නේ කියලා. බේක් කරන්න නෙවෙයි උයන්ඩයි යන්නේ. දැන් බලමු. විනාඩි 10කට තමයි තියලා තියෙන්නේ. දැන් බලමු. මදි නම් අපි ආපහු මික්ස් කරලා ආපහු අපිට ස්ටාර්ට් කරන්නත් පුළුවන්. මේක දැන් අපි චෙක් කරලා බලමු දැන් ඇතිද නැත්ද කියලාත් අපි බලන්න එපා. මේක බලනකොටම අපිට තේරෙනවා ඇත්ත වශයෙන් කියනවා නම් දැන් අපි හැමතිස්සෙම හැඳි ගැව්වේ නෑ. මේක ලෑස්ති වගේනේ මට පේන්නේ. දැන් විනාඩි 9ක් හෝ 10ක් තමයි අපි තිබ්බේ. tofu fry එක 2-7 2-7යි වගේ අපි තිබ්බේ. දැන් බලන්න කොහොමද තියෙන්නේ කියලා. ඇත්තටම මේක ලෑස්ති දැන්. දැන් අපිට ගන්න පුළුවන්. දැන් බලන්න. දැන් විනාඩි 9කට තිබ්බේ 7කින් ඉවරයි. දැන් අපි ගන්න ඉතාමත් සුදුසුයි. ඉන්වර්ටර් මයික්‍රෝවේව් එකේ තමයි අපි දාලා හදාගත්තේ. tofu fry එක තමයි නිකන් අර ස්ටර් ෆ්‍රයි වගේ කරේ. 2-7ට තමයි දාලා තියෙන්නේ. විනාඩි 9ක් කියලා දුන්නේ විනාඩි 7කින් අපි ගත්තා. ස්ටර් ෆ්‍රයි එක දානකොට මම 1-7 එකට දැම්මා. පීට්සා දානකොට 3-3 දැම්මා. ඒ ආකාරයට අපි හදලා තියෙන්නේ. දැන් මේකේ බලන්න පුළුවන්. බලලා ඒ වගේම දැන් ඉන්වර්ටර් තියෙන්නේ මේකෙම අපිට බලා ගන්න පුළුවන් 1-1 1-7 1-3 3-3 කියලා අපිට එකෙන් අපිට තෝරගන්න පුළුවන් ඕනෑම විදියට. හරිම ලේසි. බොහොම ඉක්මනින් අපිට කරගන්න පුළුවන්. මේක ඔක්කොම ස්ටර් ෆ්‍රයි මේක බේක් කරන්න ක්‍රමය ඒ වගේ හැමදේම අපිට බලාගෙන ඒකෙන් කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ වගේ අපිට ඕනෑම කෑම වර්ග එළවලු හෝ මස් මාළු උනත් හරි කරියක් විදියට අපි හදනවා නම් හරිම ලේසි මේක හදාගන්න. බලන්න මේ විදියට අපිට හදාගත්ත එක. පාස්ලි ටිකක් එකතු කරගමු. වෙන කිසිම දෙයක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මොනවාද මේ වගේ කෑම හැදුවොත් ඒකම ලස්සනට තියෙනවා නේද? ඒ නිසා අවශ්‍ය වෙන්නේ නැහැ. මේක කරියක්නේ. කරි එකක් හැදුවොත් අපිට එක්කෝ බත් එක්ක එහෙම නැත්නම් රොටි වර්ගෙත් එක්ක අපිට කෑමට ගන්න පුළුවන්. එයි ඉදියාප පිට්ටු උනත් හරි ප්‍රශ්නයක් නැහැ. මේ වගේ කෑමක් බලන්න මේ ආකාරයට හදපු එක බොහොම ලේසියෙන් අපිට හදා ගන්නත් පුළුවන්. විනාඩි 7ක් ගියේ නැහැ. අපි ලිප ගාව ඇවිල්ලා ඉන්නත් ඕනේ නැහැ. දැන් මේ වගේ කෑම බොහොම ඉක්මනින් හදා ගන්න පුළුවන්. අපි තෙල් දැම්මා, කිරි දැම්මා, හැමදේම එකතු කරලා හොඳට මිශ්‍ර කරලා තමයි අපි බේක් කරේ. කියන්නේ ස්ටර් ෆ්‍රයි වගේ කරේ. හැඳි ගැහුවේ නෑ. කිසිම දෙයක් අපිට කරන්න අවශ්‍ය නෑ. දැම්මා, oven එක on කරා, එච්චරයි. ඊට පස්සේ විනාඩි 7කින් අපි පා ගන්න පුළුවන්. ඒක කොයි ආකාරයට අපි හදුවොත් මොකද්ද මේ oven එකේ තමයි ඔක්කොම තියෙන්නේ රහස. ඇත්ත රහස කියනවා නම් LG Neo Chef ඉන්වර්ටර් මයික්‍රෝවේව් නම් ඇත්තටම හරිම ලේසි. ඔබටත් ලේසි. මටත් හරිම සන්තෝෂ වුණා. මේ ආකාරයට මට කෑම හැදුවා. ගොඩක් කෑමවල හැදුවා මම. ඒ වගේම ඔබත් හදා ගන්න පුළුවන්. යන්න අබන්ස් ගිහිල්ලා ඔබට ගන්න පුළුවන් මේ මයික්‍රෝවේව් එක. ඉන්වර්ටර් මයික්‍රෝවේව් කියලා ඇහුවොත් ඔබට ගන්න පුළුවන්. ඒ නිසා ඔබත් අරගෙන රස බලන්නත් කෑම හදන්නත් ලේසි. කියන්නේ අපි වැඩට යන හවුස්වයිෆ් නම් නැත්නම් ගෙදර ඉන්න හවුස්වයිෆ් නම් නැත්නම් වැඩට යන්නේ කෙනා නම් මේ ඉක්මනටම හදා ගන්න පුළුවන්. බොහොම ඉක්මනින් සහැල්ලුවෙන් හදා ගන්න පුළුවන් කෑම තමයි. ඔබත් හදලා රස බලන්න. බොහොම ස්තුතියි.